hirugossip.lk මේ ලබන්නව සිංහල අලුත් අවුරුද්ද වෙන අවුරුදු වගේ නෙවෙයි. අපි හැමෝටම එකතු වෙලා අලුත් අවුරුදු සමරන්න බැරි වෙයි. මොකද හේතුව මේ වෙලාවේ රටේ තත්ත්වය. මේ රටත් අපි හැමෝම මං හිතන්නේ කොරෝනා වසංගතය නිසා බොහොම අසීරුතාවයට පත් වෙලා තියෙනවා. ඉතින් හැම කෙනෙක්ගෙම ඉල්ලා සිටින්නේ මේ පාර අවුරුදු සමරන්න ඒ ගෙවල් වලට වෙලා ඉඳගෙන ගෙදර යත් එක්ක අපිත් එහෙමයි අපි හැමෝම ගෙදරින් අලුත් අවුරුදු සමරන්න අපි එකට. ඉතින් ඒ වගේම ඉවලලින්දන් තනි තනියෙන් අවුරුදු සමරන්න දෙන සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න රජේන්ද්‍ර නීති පිළිපදින්න එහෙමනොත් අපිට පරිස්සම් වෙලා ඉන්න පුළුවන් වෙයි. ඉතින් හැම කෙනෙකුටම ප්‍රාර්ථනා කරනවා සුබලුත් අවුරුද්දක් වෙන්න කියලා. හැබැයි බොහොම ඉක්මනටම මේ කොරෝනා වසංගතය ලෝකෙන් තුරන් වෙලා හැම කෙනෙක්ම සිතන පතන සියලුම දේවල් සර්වපකාරීව සාර්ථක වෙලා සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. hirugossip.lk